හඳුන්වා දෙන enchanting carnation සුවඳින් පිපි දෙන්න ගෝයා සමග ප්‍රතිවිදන්න Gas cylinder සම්බන්ධයෙන් උද්ගතව ඇති තත්ත්වය පිළිබඳව සාකච්ඡා කිරීම සඳහා වෙළඳ මාත්‍යංශ විශේෂ උපදේශක කාරක සභ රැසීමක් අද පෙරවරුවේ ආරම්භ වුණේ පාර්ලිමේන්තු සංකීර්ණයේදී. Gas cylinder ආශ්‍රිතව සිදු ඇති ගිනි ගැනීම් හෝ පුපුරා යාම් පිළිබඳ විමර්ශනයට සහ විසඳුම් සෙවීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාද ඊයේ විශේෂඥ අට පුද්ගල කමිටුවක් පත් කළේ උද්ගතව ඇති තත්ත්වයට කඩිනම් විසඳුමක් ලබා දීමේ අරමුණින්. මේ අතර අද දිවයිනේ විවිධ ප්‍රදේශවලින් ගෘහස්ත ගෑස් සිලින්ඩර කාන්දුවීම් සහ උඳුන් පුපුරා යාමේ සිද්ධීන් වාර්තා වනවා. රාගම් ප්‍රදේශයේ නිවසක ගෑස් උඳුනක් පුපුරා යන ආකාරය එම නිවසේ සවිකර තිබූ ආරක්ෂිත කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. වෙන්නප්පුව නයිනමඩම් ප්‍රදේශයේ වායු සමීකරණ අලුත් අඩියා කරන ස්ථානයේදී ඊයේ සවස 6ට පමණ ගෑස් නලයක් පුපුරා යාමෙන් පුද්ගලයන් දෙදෙනෙකු තුවාල ලබා තිබෙනවා. මෝටර අතේක වායු සමීකරණ පද්ධතියට නයිට්‍රජන් පිරවීමට යාමේදී මෙම පිපිරීම සිදු ඇති බවයි පොලිසිය පවසන්නේ. පිපිරීමෙන් තුවාල ලැබූ සේවකින් දෙදෙනාගෙන් එක්කයිකු බරපතල තත්ත්වයෙන් කොළඹ ජාතික රෝහලට ඇතුළත් කර ඇති අතර වෙන්නප්පුව පොලිසිය පරීක්ෂණ ආරම්භ කර තිබෙනවා. ගිරිඋල්ල කම්කරු නිවාස සංකීර්ණයේ පිහිටි එක් නිවසකදී ඊයේ පස්වරුවේ ගෑස් සඳුනක් පුපුරා ගොස් තිබූ අතර සිද්ධිය පිළිබඳව ගිරිඋල්ල පොලිසියට පැමිණිලක් ඉදිරිපත් කිරීමටද එම නිවැසියන් කටයුතු කර තිබුණා. එනකොට තමයි මේම වුණේ. සත්‍යයක් ආවා ඩෝංගාලා. ඊට පස්සේ ඇවිල්ලා බලනකොට තමයි මේ ගෙන්තර ඇවිල්ලා තිබ්බා. කොටගල පතන ෆර්ත්ලි වතු නිවාසයකදී ඊයේ පස්වරුවේ ගෑස් සඳුනක් පුපුරා යමින් එහි තිබූ විදුලි උපකරණ විනාශයට පත් වී තිබුණේ මෙලෙසින්. එම නිවසේ පදිංචි දැරියක් පාසල් නිම වී නිවසට පැමිණ වතුර උණු කිරීම සඳහා ගෑස් සඳුන දල්වා තිබියදී මෙලෙස පුපුරා ගොස් ඇති බවයි අප වාර්තාකරු පැවසුවේ. වලස්මුල නගරාසන්නයේ පිහිටි නිවසකද ගෑස් සඳුනක් පුපුරා ගොස් තිබුණේ මෙලෙසින්. කවුපිටික ලිපේ තියලා ගිහිල්ලා ඉන්නකොට දඩෝරියන් ගන්න සද්දයක් ආවා. සෙනකෝ මම දුවගෙන ආවිල්ලා බලනකොට මේක ගිනි ගන්නවා. මෙතර පානදුර එළුවිල ප්‍රදේශයේ පිහිටි නිවසකද ගෑස් සඳුනක් පුපුරා ගොස් තිබූ අතර එම නිවසියන් කටයුතු කර තිබුණේ ගෑස් සිලින්ඩරය නිවසින් බාහිරව තැබීමටයි. වැඩ ඉවරලා තිබුණේ ලිප ඔෆ් කරලා ලොකෝමකෝ මේ වීදුරුවක් බිඳිනවා වගේ සද්දයක් ඇහුණා කියලා. බැලින්න මෙතන දැන් ලිප ඔක්කොම පුපුරලා. එල්පීටීයේ නිවසක ගෑස් සිලින්ඩරයක් සවිකර තිබූ රෙගියුලේටරේ පුපුරා යාමෙන් තවත් අනතුරක් සිදුව තිබුණා. ගෑස් සුඳුන නිවාදමා තිබියදී මෙම පිපිරීම සිදු ඇති අතර සිද්ධියෙන් නිවසියන් කිසිවෙකුටත් හානියක් සිදුව නැහැ. මම ගහලා බලන්න. එකපාරට මහා අයියෙන් සද්දයක් ආවා. පොඩි බබත් හිටියා. බබත් ඇදගෙන ගිහින් එළියට ගියා. මං කෑ ගහලා කිව්වා පුතේ ගෑස් එක පිපුරුවා කියලා.